මගේ නම සෝමලතා. මගේ නම සෝමලතා. 27 වෙනිදා රෑ මේ ඇළ මේ මගේ බැම්මට උඩින් ගියේ. එදා රෑ අපි ඔක්කොම පැනලා ගියා. මේ නංගිලා යට වුණා. ඒගොල්ලෝ පහුවදා උදේ ගොඩ ගත්තා. අර නංගිලාව එදා රෑම ගත්තා. එක දෙමළ පිරිමි ළමෙක් ඇවිල්ලා. ඊට පස්සේ ලොකු සද්දයක් නේ ආවේ. ඒ සද්දෙදි අපි දන්නේ ලයිට් නෑ. වතුර එනවද කියලාත් අපිට පේන්නේ නෑ. මේ ගෙදර මල්ලි නංගිගේ මහත්තයා වල්ලයි ටෝච් එක ගන්න අපි දැක්කා මේ උඩින් වතුර යනවා. අපි දෙන්නත් එයාට දනිස් අමාරු ඇවිදින්නත් බෑ. අපි දෙන්න පැනගෙන එයත් අල්ලගෙන මං උඩට දිව්වා. උඩ ගෙදරකට ගියා. ඔක්කොමල්ලා එහෙම තමයි ගියේ. පවුලේ හතර දෙනාම. අපි හතර දෙනෙක් ඉන්නවා. ඊට පස්සේ දැන් මෙහෙම දැන් ඒ ටික නම් ඉවරයි කියන්නකෝ. දැන් වතුරත් බැහැලා ඇළ ගාවින් දැන් අදත් මහත්තයා වැස්සොත් දැන් ඇළ යන්නේ අපේ උඩින්. කවදා හරි. ඇළ උතුරනවනේ හැමදාම උතුරනවනේ වැස්සක් ආවොත්. ඉතින් බලන්න අපේ ගෙදර අවදානම් අර කණු තුනක් උඩ තියෙන. කිව්වේ නෑ අද මං ග්‍රාම සේවක මහත්තයාට කෝල් කරා දැන් උදේම මොකද්ද වෙන්නේ කියලා බලන්න රෑට හරි සද්දයි මහත්තයා. නිදියන්න බෑ දඟලනවා කෙඳිරි ගානවා හරියට මෙහෙ. අර දඩ බඩ ගාලා සීට් උඩින් පැනගෙන දුවනවා. පූසෝ පනින හෝ ගාලා කෑ ගහන පොර කාගෙන යක්කු වාගේ. එතකොට මම පිරිත් කියන ඇඳ උඩ ඉඳගෙන ඒ ක්ෂණිකව නැති වෙනවා. එතකොට මට හොඳටම තේරෙනවා මේ පූසෝ නෙවෙයි කියලා. හොඳට දන්නවා. මං පිරිත් කියන පටන් ගන්නකොටම ඒ සද්ද ඔක්කොම නැතුව යනවා මට. මං ඒකෙන් හොඳටම දන්න මේ තියෙන අහල පහල තියෙන මොකක් හරි මට තියෙන්නේ මේ ගෙදරට කියලා. මට ඉන්න බෑ මහත්තයා. හරි අමාරුයි. මේ මට මෙතනින් යන්න කොහට හරි මොනා හරි කීයක් හරි ලැබෙනවා නම් පොඩි කාමරයක් හරි ගහගන්න අපිට නේ උඩට වෙන්න ඉන්න පුළුවන්. මේ අපේ අර නංගි ගහගෙන ඉන්නේ දැන්. මේ දැන් මෙතන දෙකක් තියෙනවා, අතන එකක් තියෙනවා. මේ අතක් මේ තිබ්බ කකුලක් ඒක බල්ලෝ ඇදන් ගිහිල්ලා. ඒ බොඩි එක යට ඇති. අතන තව එකක් තියෙනවා දැන් 10 දවසකටත් වැඩි. ඒක අර තියෙන ඒක වහලා වහලා තියෙන ඒ බල්ලෝ ඇවිල්ලා අදිනවා. ඊට පස්සේ ග්‍රාම සේවක මහත්තයා කවුරු හරි එවලා පස් දාලා වහනවා. එවනවා එයා කවුරු හරි ළමයි දෙන්නෙක් එවලා ඔය ඊයේ පෙරේදත් වහලා ආශ්චර්ය මේව බල අදින්න එපා කියන්න කිව්වා කාටවත්. මොකද මිනිස්සු ගොඩ දාලා අරන් යන්නෙත් නෑ දාලා යනවා. ඒකින්ද ඉතින් මට බයයි මං තනියම ඉන්නේ. මම කොළඹ තමයි ඔය ගෙදරක ඇඳුම් මහලා මේ ජීවත් වුණේ. මට රස්සාවක් කරන්න බෑ. අවුරුදු 6ක් වෙනවා දැන්. ඉතින් මට රස්සාවට යන්නත් විදියක් නෑ මහත්තයා. මොකද මේ ආයි වතුරක් ආවොත් මේ මනුස්සයා කකුලුත් අමාරුයි කවුරුත් අහල පහල නෑනේ. තනියම ඉන්නේ. ඇදගෙනවත් යයි වතුරට. මං ඒකින්ද අද ග්‍රාම සේවක මහත්තයාට කතා කරලා කිව්වා මොකද කරන්නේ කියලා. එතකොට කිව්වා ඉන්න පොඩ්ඩක් මේ RM එකෙන්ද කොහෙද? MBR. ආ හරි MBR එකෙන් එනවා. ඒ ආපු ගමන මං එක්කන් එන්නම්. ඒ ආවට පස්සේ මොකද කියන්නේ කියලා බලලා තීරණයක් ගන්නම් කිව්වා. එතකන් පොඩ්ඩක් ඉන්න කිව්වා. මං අද ගත්තේ ඊයේ රෑ මට එපාම වුණා නිදියන්න ගිහිල්ලා. ඇහැරිලාම හිටියේ. මොකද්ද හේතුව? මේ සද්දට. මොන සද්ද? සද්ද කියන්නේ මගේ ගේ ළඟින් දුවනවා. හොරු නම් නෙවෙයි. කවුද දුවන්නේ? මට දන්නේ නෑ මොකක් හරි තියෙනවා දෙයක්. දුවන සද්ද ඇහෙන මේ සීට් කෑලි උඩින් පනිනවා. කෙඳිරි ගානවා. ඕ ගාලා සද්ද මහත්තයා. මට හරි බයයි ඉන්න කවුරුත් නෑනේ. පහුගිය දවස් ටිකේ මේ නංගිලා අපේ ගෙදර නිදිය ගත්තා. දැන් ඒගොල්ලෝ අර හඩ් එකක් ගහගත්ත නිසා ඒගොල්ලෝ ගියා. දැන් මට හරි බයයි ගෙදර ඉන්න. මං ඒකින්ද උදේම ග්‍රාම සේවක මහත්තයාට කෝල් කරා. මේක බෑ මහත්තයා සද්දත් එක්ක ඉන්න බෑ. ලොකු වතුරක් ආය ආපු ගමන මේ කණු තුන පහත් වුණොත් එimhe අර අයිනට දාපු ගල් ටික ඔක්කොම අර හෝදන් ඇවිල්ලා පල්ලෙහාට. එතකොට මේක පහත් වෙලා අරක මේ සිමෙන්ති දාලා නෑ මහත්තයා මම අතින් සිමෙන්ති අනලා අර ගාලා තියෙන්නේ. අර සත්තු සර්පයෝ රිංගන හින්දා අතින් සිමෙන්ති අනලා ගාලා නැත්තම් පස් දාලා ඔය ඇතුල් කරලා තියෙන්නේ ඔය ගල්. එතකොට මේ ගේ හරි බයයි මට ඉන්න. මම නැති වෙලාවට අර මනුස්සයව මට තනියෙන් තියලා යන්න බෑනේ මහත්තයා. මම රස්සාවට යන්නේ නෑ දැන් මාසයක් වුණා. මේ හරිය ගඳ කියන්නේ පහුගිය දවස් ටික නම් හොඳටම ගඳයි. දැන් අර අවුව වැටෙන හින්දා පොඩ්ඩක් වේලෙනකොට ගඳ අඩුයි හුලං පාරට ගඳ එනවා. අපි උයාගෙන බත් එක කන්නේ නෑ විසි කරන කණ්ඩ අප්පිරියයි. මිනි කීයක් විතර වගේ? මිනි දැන් නම් 19 මහත්තයා ග්‍රාම සේවක මහත්තයා ගොඩ ගත්තා. ඒවා වල දැම්මත් එක්ක. දැන් අතන මිනිහක් තියෙනවා මෙතන අර මං නම් බලන්නවත් ආවේ නෑ. අර ළමයා කිව්වා දැන් මිනි දෙකක් තියෙනවා කියලා ඊයේ ඉඳලා අර මහත් එක්ක ආවා ඒ මහත්තයාට පෙන්නවුවා ඒගොල්ලෝ ඇවිල්ලා. පෙන්නලා මේ ඉතින් ග්‍රාම සේවක මහත්තයා මගෙන් ඇහුවා ඔයා දැක්කද මේවා කියලා අද උදේ මෙහෙම තියෙනවා කියන. මං කිව්වා මහත්තයා මම නම් ගියේ නෑ. සුනාමි ගෙදර ළමයා ඇවිල්ලා ඊයේ මහත්තුරු වගේක් ආවා ඒගොල්ලන්ට පෙන්නුවා කිව්වා. මම දැක්කද කියලා මං කිව්වා මං දැක්කේ නෑ කියන මං යන්නේ නෑ මෙහාට මේ දැනුයි ආවේ. ඊට පස්සේ එයා කමක් නෑ ඔහොම ඉන්නකෝ මේකෙන් ආවට පස්සේ මොනවද වෙන්නේ කියලා බලමු කිව්වා එච්චරයි..